Hi angels. ඔන්න එන්ජි පොරොන්දුන විදියටම hairstyle එක කරන හැටි අරගෙන ආවා. ඉතින් සරල ස්ටෙප් ටිකක් තියෙන්නේ අතහුරු කරගන්න තමයි අවශ්‍ය වෙන්නේ. සරලවම කියලා දෙන්නම් කොහොමද hairstyle එක කරගන්නේ කියලා. ඉතින් මේ hairstyle එකට කියන්නේ මේ braid එකට කියන්නේ Dutch braid කියලා. ඉතින් Dutch braid එකට අපි අතහුරු කරගත්තයින් පස්සේ අපිට ලස්සන Dutch braid එක කරගන්න පුළුවන්. ආරංචියේ හැටියට නම් ලංකාවේ සැලොන් එකක මේ වගේ එක ලයින් එකක් ගොතන්න 500ක් ගන්නවලු. ඉතින් ඔන්න 500ක් වියදම් කරන්නේ නැතිව ගෙදර ඉඳගෙන කරගන්න පුළුවන්. ඒත් එක්කම ඇඳුමට මැච් වෙන ෆේස් එකට මැච් වෙන ෆේස් එක කට් කරගන්න ෆේස් එකට විවිධ හැඩතල වලින් අපිට මේ ඩච් බ්‍රේඩ් එක කරගෙන ෆේස් එක ලස්සන කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේන ඇති මගේ මේ සයිඩ් එක කොහොමද කියන මගේ මට පොඩ්ඩක් මේ දවස්වල ඉතින් ඔයාලා දන්නවනේ ඩබල් චින් එක තියෙනවා. චින් එකත් කට් වෙලා මේ පැත්තේ හරිම පිරිපුන් බවක් ඇවිල්ලා තියෙනවා. මොකද මේ හරින්ද ඇදෙන හින්දා උඩට. නමුත් මේ සයිඩ් එකේ එහෙම වෙනසක් නැහැ. ඔයාලට ඒක තේරෙනවා ඇති. එන වැඩි කතා බහක් නැතුව අපි යන වීඩියෝ එකට මුලින්ම බලමු අපිට මේ ක්‍රමයට මොනවාද ඕන වෙන්නේ කියලා. අපිට ඕන වෙන මෙන්න මේ වගේ ටේල් කොම්බ් එකක්. ටේල් කොම්බ් එකක් තියෙන්න ඕන. මොකද ඔයාලට පේනවාද මේ ලයින්ස් හරි කෙලින් තියෙන්න ඕන. එතකොට තමයි ලස්සන මේ ලයින්ස් මේ හරි කෙලින් තියෙන්න ඕනේ. ඒක චුට්ටක් පල්ලෙහාට ඇවිල්ලා බ්‍රෙඩ් එක මේ ලයින්ස් හරි කෙලින් තියෙන්න ඕන. ඒකට අපිට මේ වගේ ටේල් කොම්බ් එකක් ඕන. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහේ සෙක්ෂන් ක්ලිප්ස් ඕන වෙනවා. ඒත් එක්කම අපිට ගොතන ප්‍රමාණය අනුව රබර් බෑන්ඩ් ඕන වෙනවා. ඔච්චරයි. ඊට පස්සේ සිලිකන් ඔයිල් එකක් හෝ බේබි ඔයිල් එකක් ඕන වෙනවා. කොණ්ඩේ මේ ටික නීට් කරගන්න. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට ඕන වෙන්නේ. පළවෙනිට බලමු කොහොමද අපි මුලින්ම අතහුරු කරගන්නේ කියලා. දැන් ඩච් බ්‍රේඩ් එක සාමාන්‍යයෙන් අපි කොණ්ඩය ගොතන්නේ ඉස්සරහටනේ. ඒ කිව්වේ අපි සාමාන්‍යයෙන් කොණ්ඩේ ගොතන්නේ මෙන්න මේ විදියට ඉස්සරහට. ඔයාලා දන්නවනේ සාමාන්‍ය විදියට අපි ගොතන්නේ මේ විදියටනේ. මේ විදියට ඉස්සරහටනේ ගොතන්නේ. ඩච් බ්‍රේඩ් එකේදී කරන්නේ අපි මේ විදිහටම සෙක්ෂන් 3කට කොණ්ඩේ වෙන් කරගෙන කොණ්ඩේ පිටිපසට තමයි ගොතන්නේ. ඒ කියන්නේ මෙන්න මේ විදිහට ආපස්සට තමයි අපි ඩච් බ්‍රේඩ් එකේදී කොණ්ඩේ ගොතන්නේ. අල මුලින්ම කරන්න ඕන කොණ්ඩේ අරගෙන මෙන්න මේ විදිහට ආපස්සට ගොතලා අතහුරු කරගන්න. ඊට පස්සේ අපි කොණ්ඩෙන් කොටස් එකතු කරගනිමින් තමයි මෙන්න මේ රටාව සම්පූර්ණ කරගන්නේ. එහෙනම් අපි යන් වීඩියෝ එකට. ඉතින් මේ තව ලුක් එකක් මම කොණ්ඩේ ලිහුවා. කොණ්ඩේ බැන්දයින් පස්සේ එක විදියක්, කොණ්ඩේ ලිහුවට පස්සේ එක විදියක්. ෆේස් එකට මැච් වෙන විදියට අපිට විවිධ හැඩතල වලට මේ ඩච් බ්‍රේඩ් එක කරගන්න පුළුවන්. මෙහෙමයි අපි සාමාන්‍යයෙන් කොණ්ඩේ ගොතන්නේ ඉස්සරහටනේ. දැන් මේ ඩච් බ්‍රේඩ් එකේදී අපි ඒක ගොතන්නේ පිටිපස්සට. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් කොණ්ඩේ ගොතන්නේ මෙන්න මේ විදියට කොටස් 3කට වෙන් කරගෙන මෙන්න මේ විදියට ඉස්සරහටනේ අපි ගොතන්නේ මේ විදියට. නමුත් ඩච් බ්‍රේඩ් එකේදී සිද්ධ වෙන්නේ අපි මේ කොණ්ඩේ ගොතන්නේ මේ වගේම කොටස් 3කට කොණ්ඩේ බෙදාගෙන කොණ්ඩේ පිටුපසට තමයි ගොතන්නේ. ඉතින් ඔන්න ඔයාලා මුලින්ම පුරුදු වෙන්න ඕන මේක. මොකක්ද? මෙන්න මේ විදියට ආපස්සට කොණ්ඩේ ගොතලා පුරුදු වෙන්න ඔයාලට පුළුවන්. මෙන්න මේ විදියට ඔයාගේ කොණ්ඩෙන්ම මෙහෙම ආපස්සට කොණ්ඩේ ගොතලා මුලින් ආපස්සට ගොතන්න අතහුරු කරගන්න.
මෙන්න මේ විදියට. දැන් මම අර hair style එකට යන කලින් අපි මුලින්ම ඉගෙනගෙන ඉන්නවනේ Dutch braid එක කරගන්නේ කොහොමද කියලා මම මේ side එක Dutch braid එක කරගන්න විදිය කියලා දෙන්නම්. ඉතින් ඒකට කරන්න ඕන මෙතනින් අපි මේ විදිහට section එකක් ගන්නවා. මේ section එක අපි කොටස් 3කට වෙන් කර ගන්නවා. මේ විදිහට කොටස් 3ක් තියෙනවා. දැන් අපි පිටුපසට තමයි ගොතන්නේ. ඒත් එක්කම Dutch braid එක ගොතද්දී අපි අත තද කරලා තමයි ගොතාගන්නේ. මෙන්න මේ විදිහට පිටුපසට ගොතන්න. දෙකක් ගෙතුවා. දැන් අපි මේ කොටසට බොහොම සුළු ප්‍රමාණයක් මේ පැත්තේ කොණ්ඩෙන් කොටසක් එකතු කරගෙන අපි ඒක යටට ගොතනවා. ආයි දැන් මේ කොටස තමයි පිටිපස්සට එකතු කරගන්න තියෙන්නේ. ඉතින් අපි මෙන්න මෙතනින් කොණ්ඩ කොටසක් ඒ කොටසටම එකතු කරගෙන අපි කොණ්ඩේ ගොතා ගන්නවා. මේ කොටසට දැන් මේ විදිහටම මෙතනින් කොණ්ඩ කොටසක් කරා ඇතුළට ගොතන ගම දැන් මේ කොටස තමයි එකතු කරගන්න තියෙන්නේ. මෙතනින් කොටසක් අරගෙන අපි ඒ කොටසත් එක්ක එකතු කරා යටට තියලා ගොතා ගන්නවා. දැන් මේ කොටසට අපි කොටසක් එකතු කරා මේ විදිහට ගත්තා. දැන් මේ කොටස ඒ කොටසට අපි කොටසක් එකතු කරා මේ විදිහට ගත්තා. දැන් මේ කොටස ආයේ කොටසට යටින් කොටසක් ගත්තා. අත තද කරලා තමයි අපි මේ Dutch braid එක ගොතන්නේ. බුරුලට ගොතන්නේ නැහැ. මෙන්න මේ ආකාරයට ටිකක් කරද්දි පුරුදු වෙද්දි අත හුරු වෙනවා. මේන් එක braid එකක් ගොතන්න සැලොන් එකක 500ක මුදලක් ගන්නවා ලංකාවේ. ඉතින් ඔයාලටම මේක මේ විදිහට පුරුදු නැයින් පස්සේ මහ දෙයක් කරන්න නැහැ. ඒ වගේම හරිම ලස්සන cute look එකක් ගන්නත් පුළුවන්. ඔයාලට පේනවා ඇති කොහොච්චර හොඳට Dutch braid එක ආවද කියලා ලස්සනට. ඒත් එක්කම face එක මොන විදිහටද frame වුනේ කියලා ඔයාලටත් පේනවා ඇති. face එකට මොන වගේ look එකක්ද ආවේ, මොන වගේ change එකක්ද ආවේ කියලා අපි මේ clip එක කරලා බලමු. ඉතින් දැන් මේ විදිහට කොණ්ඩය ලිහලා දැම්මට වඩා මේ පැත්ත තෙක බලද්දී අමුතු look එකක් පිරිපුන් බවක් ඔයාලටම පේනවා ඇති. face එකට අමුතුම look එකක් ඇවිල්ලා මේ side එකේ. මේ side එකට වඩා. දැන් බලමු hair style එක කරන්නේ කොහොමද කියලා. එකටම කරගන්න ඕන කොණ්ඩේ හොඳට අවුල ඉවත් වෙන්න ඕන. අපේ මේ කොණ්ඩේ අවුල තියෙන්න බෑ. අවුල ඉවත් වෙච්ච කොණ්ඩයක් ඕන. මේ වගේ පොඩි tail එකක් තියෙන comb එකක් ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඊට පස්සේ දැන් අපි දාන side එකට කොණ්ඩේ part කරගන්න ඕන, වෙන් කරගන්න ඕන. ඉතින් ඒ වෙන් කරද්දි මෙන්න මෙහෙම කරලා කෙලින්ම වෙන් කරනවට වඩා චුට්ටක් අපි මේ මෙතන ඉස්සරහ පොඩි angle එකකට වෙන් කරගන්න ඕන. එතකොට මේ පැත්ත volume එකත් එක්ක ගන්න පුළුවන්. පොඩි angle එකකට වෙන් කරගන්න, ලොකුවට නෙමෙයි. චුට්ටි angle එකකට. හැබැයි මෙතන line එක කෙලින් තියෙන්න ඕන. හරි. මෙන්න මේ විදියට. ඊට පස්සේ අපි මේ side එක ගොතන හින්දා ඒ side එකේ අපි ගොතන ප්‍රමාණය මේ ටික විතරයි අපි ගොතන්නේ. ඒ ප්‍රමාණය වෙන් කරගෙන අනිත් සේරම ටික මේ side එකට අරගෙන
ක්ලිප් කරගන්න ඕන. එතකොට කොණ්ඩේ මේ පැත්තට යන්නේ නැහැ අපිට මේ ටික දැන් වෙන් වෙලා තියෙන හින්දා හොඳින් ගොඩා ගන්න පුළුවන්. ඊට පස්සේ චූටි sections ගොතද්දි නම් ලස්සනයි. දැන් ඔයාලට මේක තනි section එකක් වුණත් ගොතන්න පුළුවන්. ඊට වඩා මෙතන කොටස් 3කට හෝ 4කට ගෙතෙනවා නම් ලස්සනයි. 3කට ගොතමු නේද? හැබැයි මේ ලයින් එක දැක්කද? ලයින් එක කෙලින් තියෙන්න ඕන. එතකොට තමයි ලස්සන. දැන් මේ ටික අපි අර කොණ්ඩෙට එකතු වෙන්නේ නැති විදිහ ක්ලිප් කරගන්න ඕන. හරි. දැන් ගොතන්නයි තියෙන්නේ. මේ ප්‍රමාණය මෙතනින් අරගත්තා. චූටි කොටස් ගන්නව නම් ගොඩක් ලස්සනයි. මෙහෙම කොටස් 3කට වෙන් කරගත්තා. දැන් මේක පිටිපස්සට යනවා. ඊට පස්සේ මේ කොටස මෙහෙන් එනවා. දැන් ආයි මේ කොටස තියන්න තියෙන අපි මේ කොටසටම ඇඟිල්ලෙන් බොහොම චූටි කොටසක් කොණ්ඩ කොටසක් එකතු කරගන්නවා. දැන් මේ කොටසට අපි උඩින් කොණ්ඩේ බොහොම සුළු ප්‍රමාණයක් එකතු කරගන්න. දැන් ආයි මේක අපි ඒකට කොණ්ඩේ ටික මෙහෙම එකතු කරගන්නවා. දැන් ආයි මේ කොටස මෙතනින් කොණ්ඩේ සුළු ප්‍රමාණයක් එකතු කරගන්නවා. දැන් ආයි මේක දැන් ආයි මේ කොටස දැන් ආයි මේක අපි මෙතනින් සුළු ප්‍රමාණයක් එකතු කරගන්නවා. හැබැයි මතක තියාගන්න අත තද කරලා තමයි අපි ගොතන්නේ, බුරුලට නෙමෙයි. දැන් ආයි මේ කොටසින් චුට්ටක් මගේ කොණ්ඩය ටිකක් අර ඔයිල් කරලාම ට්‍රීට්මන්ට් කරන නිසා එච්චර අවුල් වෙන කොණ්ඩයක් නෙමෙයි. ඔයාලට පේනවා ඇති. නමුත් ඔයාලා කරන කලින් ඔයාලට පුළුවන් සිලිකන් ඔයිල් හරි එහෙම නැත්නම් මම කියලා දුන්න සිලිකන් ඔයිල් එක හරි ටිකක් මේ හරිය ඇප්ලයි කරලා කොණ්ඩය හොඳට නීට් කරගන්න. හරි ඔයාලට පේනවා ඇති කොච්චර නීට් එකට ලස්සනට ගෙතුනද කියලා. දැන් මෙන්න මේ රබර් බෑන්ඩ් එක දාගන්න ඕන හරියටම මෙතනින් මේ ඉවර වෙන තැනින් කොණ්ඩේ හොඳට තද කරලා හිටින්න මෙන්න මේ විදියට රබර් බෑන්ඩ් එක දාගන්න ඕන. හරි. ඔන්න ඔය විදියට ඉතුරු ලයින්ස් දෙකත් ගොතලා ගන්න. පේනති කොච්චර නීට් එකට ලස්සනට ආවද කියලා. දැන් මේක මේ ප්‍රමාණයම අපි දැන් මෙතනින් ගන්න ඕන. මේ වගේ ප්‍රමාණයක් බලන්න ලයින් එක කෙලින් එන්න ඕන. ඉතින් සරලවම කියලා දුන්න ඩච් බ්‍රේඩ් එක කරන හැටි ඉදිරියේදී අරගෙන එන්න. මෙන්න මේ ඩච් බ්‍රේඩ් එකෙන් අපිට විවිධ හැඩතලක වලට විවිධ මොස්තර එහෙම නැත්නම් විවිධ විදියට ඩිසයින් කරලා අපේ ෆේස් එකට අමුතුම ලුක් එකක් චේන්ජ් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ හෙයාර් ස්ටයිල් මොනවද කියලා සරල විදිහේදී අරගෙන එන්න කරලා බලලා
මට කමෙන්ට් කරන්න කොහොමද ඔයාලගේ ලුක් එක චේන්ජ් වුනේ කියලා. වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එක ගොඩක් වටින වීඩියෝ එකක් නම් එන්ජිට ආදරේ එන්ජ කෙනෙක් නම් සෝෂල් මීඩියා හරහා මගේ මේ වීඩියෝ එක ෂෙයා කරලා එන්ජිට ඉදිරියට යන්න උදව් කරන්න. ඉතින් එහෙනම් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් එන්ජිනක පරිස්සමෙන් සතුටින් ඉන්න. ගිහින් එන්න.